Punchi Gadget YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ Gadget සෙල්ලම් බඩුවකින් ඇවිදින රොබෝ කෙනෙක් හදන හැටි. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න අමතක කරන්න එපා. ඔන්න එහෙනම් අපි වීඩියෝ එකට යමු. අපේ රොබෝ හදන්න අපිට ඕන වෙනවා සෙල්ලම් බඩුවකින් ගලවාගත් මෝටරය තියෙන කොටසකුයි ඒකට හරියන බැටරියකුයි ඉවත දාන දත්බුරුසු දෙකකුයි හැංගරයකුයි තව ප්ලාස්ටික් කලවන්න පුළුවන් විදිහේ ගම්මෙකුයි මේ වගේ කොටසක් මෝටරයකින් වැඩ කරන සෙල්ලම් කාරයකින් හරි බෝනික්කෙකුගෙන් හරි ගලව ගන්න පුළුවන්. ඉතින් මම මේ කොටස කොහොමද වැඩ කරන්නේ කියලා ඔයාලාට කියලා දෙන්නම්. මෙන්න මේ මෝටරයට සම්බන්ධ පොඩි දැතිරෝධය වේගයෙන් කැරකෙවෙනකොට කූරට සම්බන්ධ ලොකු දැතිරෝධය නිසා කූර හෙමින් කැරකෙවෙනවා.